අයිබෝන් යාළුවනේ අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ වාහනේ AC එක නිවැරදිව භාවිතා කරන්න ඕන කොහොමද කියලා. ඇත්තටම අපි පුරුදු වෙලා ඉන්නේ AC එක ෆෑන් එක උඩරිම අඩු කරලා නැත්නම් එකේ දාගෙන තමයි යන්න තමයි පුරුදු වෙලා තියෙන්නේ. මොකද මේක වැඩි කරන්න දෙන්නේ නැහැ තෙල් පිච්චෙනවා කියලා. ඇත්තටම මේ ෆෑන් එක වැඩි කරා කියලා තෙල් පිච්චෙනවද? මේ ෆෑන් එක වැඩි කරා කියලා තෙල් පිච්චෙන්නේ නැහැ. මොකද ෆෑන් එක දුවන්නේ ෆෑන් එක කැරකෙන්නේ මේ 12 වෝල්ට් බැටරියෙන්. නැත්නම් කරන්ට් එකකින්. ඒ නිසා මේ ෆෑන් එක වැඩි කරා කියලා තෙල් පිච්චෙන්නේ නැහැ. ඒ ගොඩක් දෙනෙක් හිතනවා මේ ෆෑන් එක වැඩි කරොත් AC එක එකට වඩා දැන් මේ ෆෑන් එක එකට වඩා වැඩි කරොත් තෙල් පිච්චෙන ප්‍රමාණය වැඩි කියලා. ඒ නිසා මේක එකේම තියාගෙන යනවා. එකට වඩා වැඩි කරන්නේ නැහැ. හැබැයි බොහෝ දෙනෙක් පුරුදු වෙලා ඉන්නේ මේ ටෙම්පරේචර් එක. ටෙම්පරේචර් එක ගත්තොත් අලුත් වාහනවල ඩිජිටල් විදියට එනවා. සමහර අලුතෙන් එන සාමාන්‍ය ලෝ ප්‍රයිස් යන වාහනවල ඇනලොග් විදියට තමයි එන්නේ. ඉතින් මේ දෙකේම දැන් ඩිජිටල් වල නම් ටෙම්පරේචර් එක අපිට පෙන්නනවා 18 ඉඳන් 32 දක්වා අතර අපිට වෙනස් කරන්න පුළුවන්. ඇනලොග් එකක් නම් ආගේ වාහනේ තියෙන්නේ. ඒකේ නිල් පාටට රවුමක් තමයි අරකවන්න තියෙන්නේ. ඉතින් මේක අඩුම කරලා ෆෑන් එකත් අඩුම කරගෙන තමයි අපි පුරුදු වෙලා ඉන්නේ. ඉතින් මේකට මෙහෙම යනකොට තෙල් පිච්චෙන ප්‍රමාණය වැඩි. මොකද මේ ටෙම්පරේචර් එක කියලා කියන්නේ ඇත්තටම සෙල්සියස් අංශක ගණන අපි කිව්වොත් දැන් මේකේ සෙල්සියස් අංශක 18ට, ඒ කියන්නේ උෂ්ණත්වය 18කට, සෙල්සියස් අංශක 18ට අඩු කරාට පස්සේ උපරිම තෙවෙන්නේ 18 හෝ 16 ඒ මට්ටමට අඩු කරාට පස්සේ ලංකාව තුල වාහනයක් ඇතුලේ මේ ටෙම්පරේචර් එකට ඇත්තටම ගන්න අමාරුයි. කූල් එකක් ගන්න අමාරුයි. ඒ නිසා නිතරම කම්ප්‍රෙෂර් එක නිතරම වැඩ කරනවා. හැබැයි ඔයාගේ වාහනේ ටෙම්පරේචර් එක 25කට වගේ දාලා තියෙනවා නම් තෙල් පිච්චෙන මට්ටම අවම කරගන්න පුළුවන්. මොකද මේ ටෙම්පරේචර් එක 25 කියලා කියන්නේ සෙල්සියස් උෂ්ණත්වය කියන සෙල්සියස් අංශක 25කට ඔයාගේ වාහනේ ආවට පස්සේ කම්ප්‍රෙෂර් එක ඔටෝම ඕෆ් වෙනවා. ආපහු අර AC එක මදි වෙනකොට තමයි ආපහු 25ට වඩා ඔන්න සෙල්සියස් එක වැඩි වෙනකොට වාහනේ ඇතුලේ තියෙන උෂ්ණත්වය වැඩි වෙනකොට තමයි ඔටෝ වර්ග ඔන් වෙනවා. එහෙම නැතුව මේක ඔයා අඩුම මට්ටමේ තියනවා ලංකාවේ පරිසරය තුල. ලංකාව කියන්නේ උෂ්ණ පරිසරයක් තියෙන වීරිකලාපයක් තියෙන්නේ. ඒක තුල ඇත්තටම මේක මේ මට්ටමට ගේන්න බෑ. 18කට ගේන්න බෑ. ඒ නිසා නිතරම කම්ප්‍රෙෂර් එක වැඩ කරනවා. ඒ නිසා අවම තෙල් මට්ටමක් පවත්වාගෙන යන්න නම් ඔයාට අනිවාර්යයෙන්ම මේ ටෙම්පරේචර් එක 25ටවත් තියාගන්න. නැත්නම් වගේ තියෙන ඇනලොග් එකක් නම් ඔයාට පුළුවන් මේ නිල් ඉරේ හරි මැද භාගයක් වගේ එන්න තැනකට මට්ටමට මේක කරකවල තියාගන්න. ෆෑන් එක වැඩි කරාට කිසි ගැටලුවක් නැහැ. ඔයාට කූල් එක යන්න පුළුවන්. නැත්නම් අපි ගොඩක් දෙනෙක් පුරුදු වෙලා තියෙන්නේ නමුත් මේක AC එක අඩුම කරගෙන ෆෑන් එකත් අඩුවටම දාගෙන ටෙම්පරේචර් එකත් අඩුම දාගෙන අපි යනවා. ඉතින් ඒතකොට ඇතුලේ කූල් එක වැඩි වුණාට අපි ආපෝට් එක විතර ගිහලා ඕෆ් කරනවා. එහෙම තමයි පුරුදුලා ඉන්නේ. ඉතින් ඒ නිසා ඊට වඩා ඔයාගේ තෙල් අවම කරගන්න පුළුවන් මේ ටෙම්පරේචර් එක 25ට 26ට වගේ තියාගන්න ගැටලුවක් නැහැ. හොඳ කූල් එකක් තියෙනවා. ෆෑන් එක ඕනනම් දෙයකට විතර දාගන්න. එතකොට වාහනේත් හොඳ කූල් එකක් තියෙනවා. එතකොට තෙල් පිච්චෙනවත් අඩුයි. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා කියලා. මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් චෙල්පිස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. වාහන සම්බන්ධ ඕන ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පල්ලෙහා comment section එකේ comment කරන්න. ලයික් කරන්න, තවත් කෙනෙකුට දැනගන්න ෂෙයා කරන්න. තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.